සුබ දවසක් කියලා පිළිගන්නවා how to hack YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න හදන්නේ bearing එක නම්බර් එකක් නැගිලා තියෙද්දි කොහොමද bearing එකේ නම්බරේ හොයාගන්නේ කියලා mobile phone app එකක් ආධාරයෙන් ඉතාමත් පහසුවෙන් හොයාගන්න පුළුවන් ක්‍රමයක් ගැන ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. ඉතින් මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝගේ phone එකේ Play Store එකට ගිහිල්ලා ඒක search කරන්න ඕනේ bearing size calculator කියලා type කරලා search කරන්න. ඊට පස්සේ එනවා app එකක් එකෙන් මේ දෙවියන්ට පෙන්වලා තියෙන bearing go කියන app එක install කරගන්න ඕනේ. ඉතින් මේ app එක open කරගත්තට පස්සේ අපිට මේකේ මේ විදිහට පේන්නේ අපි මේකේ bearing box කියන එක ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ පේනවා මෙතන මේ bearing type වර්ගය. කියන්නේ මේ bearing type ටික තියෙන්නේ මේ. ඒක bearing වල small bearing, roller bearing, double roller bearing වගේ bearing type ටික තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ පේන්නේ නැති bearing එකේ inner diameter outer diameter thickness එකයි vernier එකකින් මැනගන්න එක. ඒ මැනගත්තට පස්සේ මේ app එකේ තියෙන details එක සසඳන්න පුළුවන් ඔයගලන්ට මේ inner එක outer එක thickness එක බැලුවම මෙතනින් පෙන්වනවා මේ හැපැත්ත bearing number කියන category එකේ bearing number එක හොයාගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන search box කියලා එකක්. ඒක ක්ලික් කරාට පස්සේ එනවා. ඒකෙත් අපිට අපි ගත්ත අපේ bearing එකේ inner diagram එක, outer diagram එක, thickness එක මේකේ type කළාට පස්සේ මෙතනින් පල්ලෙහාන් එනවා මොකද්ද? ඒ අපි දිනු දත්ත අනුව මොකද්ද bearing එක කියලා. මෙන්න මේ ආකාරයට තමයි ඉතින් මේ app එක පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මම මේ app එක පාවිච්චි කරන එක හදිසියක් වුණාම bearing number එක හොයාගන්න. ඒ වගේම මම ආරාධනා කරනවා how to YouTube channel එකේ අනෙක් තියෙන වීඩියෝත් බලලා ඔයගොල්ලන්ට මේක හොඳයි කියලා හිතෙනවා නම් මාව subscribe කරන්න, comment කරන්න, like කරන්න.